ආයුබෝවන් සුබ දවසක් යාළුවනි. ඉතින් කොහොමද ඔන්න ඔයාලට තවත් වැදගත් වීඩියෝ එකක් තමයි ගොඩක් දෙනෙක් අහලා තිබ්බ වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලගෙන් වෙනදා වගේම පුංචි ඉල්ලීමක් කරන්න ඕන. තාමත් අපේ channel එක subscribe කරලා නැත්තම් මේ තිරේ දිස්සන විදියට ගිහිල්ලා channel එක subscribe කරලා notification bell එකත් ඕල් දාලා තියාගන්න මේ වගේ වැදගත් වෙන වීඩියෝ දාපු සැනින් නැරඹීමේ පහසුව සඳහා. ඒ වගේම තමයි ඔයාගේ තවත් යාළුවෝ අතරේ මේ වීඩියෝ එක ෂෙයා කරලා එයාටත් කියන්න channel එක subscribe කරලා තියාගන්න කියලා. ඉතින් යාළුවනේ ගොඩක් දෙනෙක් අහලා තිබුණා මේ දෙවන අදියරේ අයට ජනවාරි මාසෙත් මුදල් ලැබෙනවද කියලා. ඉතින් මොකද ඒ අයට 12 වෙනි මාසේ 26 වෙනිදා ඒ අයට මාස 3ක ඇරියස් මුදලක් ලබා දුන්නා. ඉතින් ඒක නිසා ඒ අය දැන් බය වෙලා ඉන්නේ ඉදිරි මාස 3කද මේ මුදල් ලබා දුන්නේ කියලා. ඉතින් යාළුවනේ එහෙම දෙයක් නෑ. ඔයාලට ඒ හිග මාස 3ක මුදල් තමයි ලබා දුන්නේ. ඉතින් ඔයාලට ජනවාරි මාසෙත් අනිවාර්යයෙන්ම මුදල් ලැබෙනවා දෙවන අදියරේ අයට සහ පළවෙනි අදියරේ අයට. ඉතින් ඔයාලට සිස්ටම් එකේ බලා ගන්න හැකියාවක් තියෙන ඉදිරියේදී තවම අප්ඩේට් වෙලා නෑ. අප්ඩේට් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ සිස්ටම් වල මුදල් ලැබිලා තියෙනවා. ඉතින් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ලින්ක් එකක්. ඒ ලින්ක් එකට ගිහිල්ලා ඔයාලගේ අයිඩෙන්ටි නම්බරේ දාලා බලන්න ඔයාලටත් මුදල් ලැබිලාද කියලා. ඉතින් හෙට අනිද්දා වගේ වෙනකොට ඔයාලගේ සිස්ටම් වලට වැටිලා තියෙ මුදල් පෙන්නුම් කරයි. ඉතින් තවම අප්ඩේට් වෙලා නෑ කිසි කෙනෙක්ගේ සිස්ටම් එක තමයි කිසි කෙනෙක්ට පෙන්නුම් කරන්නේ නැත්තේ. ඉතින් කිසි කෙනෙක් බය වෙන්න එපා. දෙවන අදියරේ අය ඔයාලට මුදල් ලැබෙන්නේ නෑ කියලා සමහර අය අහලා තිබුණා අපට දෙන්නේ නැද්ද කියලා ජනවාරි මාසේ. ඉතින් හැමෝටම හම්බ වෙනවා ජනවාරි මාසේ පළවෙනි අදියරේ අයටත් ඒ අය තොරතුරු යථාවත් කරා. ඒ අයත් බයෙන් ඉන්නවා ජනවාරි මාසේ ඉඳලා මුදල් නැති වෙයිද කියලා. හැමෝටම ජනවාරි මාසෙත් ඔයාලගේ සිස්ටම් වලට මුදල් අනිවාර්යයෙන්ම වැටෙනවා. කිසි කෙනෙක් බය වෙන්න එපා. ඔයාලට ඉවසිල්ලෙන් ඉන්න ඔයාලා අනිවාර්යයෙන්ම මුදල් සිස්ටම් එකට වැටුණ හැටි මම ඔයාලව දැනුවත් කරන්නම් සිස්ටම් එක අප්ඩේට් වුණාට පස්සේ. ඉතින් ඒ ලින්ක් හැම දෙයක්ම ඩිස්ක්‍රිප්ෂන් එක පහළ තියෙනවා. ඔයාලට පුළුවන් මේ හැම ලින්ක් එකක්ම ක්ලික් කරලා ඔයාලගේ මුදල් ඇවිල්ලාද නැද්ද කියලා බලන්න. ඉතින් මුදල් සිස්ටම් එකට වැටුණාට පස්සේ මම ඔයාලා ඉක්මනින් දැනුවත් කරන්නම් බැංකුවෙන් කවද්ද ලබා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් රැඳිලා ඉන්න අපේ චැනල් එකත් එක්ක ඉතින් මේ වීඩියෝ එක තවත් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න කියලත් ආරාධනා කරනවා. ඒ වගේම තමයි කැමති කෙනෙක් ඉන්නවා නම් WhatsApp group එකේ link එකක් තියෙනවා. ඒකටත් join වෙන්න පුළුවන්. ඔයාලට channel එකට කලින් ඔයාලට WhatsApp group එකෙන් දැනගන්න පුළුවන් මුදල් ලැබුණද නැද්ද කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඔයාගේ යාළුවන් අතරේ ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ගිහින් එන්නම්. ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න. ඔයාලා හැමෝටම බුදු සරණයි.